හලෝ කොහමද ඔයගොල්ලන්ට? ඉතින් මම අපේ Telegram channel එකේ දැම්ම ඔයගොල්ලන්ට අප්ඩේට් එකක් දුන්නා. මේ ARB coin එක earn කරගන්න විදියක් ගැන. හරිද? එතකොට මෙන්න මේ post එක මම දාලා තියෙනවා. ඉතින් මෙන්න මේක කරගන්න විදිය තමයි අද වීඩියෝ එකෙන් ගේන්නේ. මොකද සමහර කට්ටියට මේක කරගන්න තේරෙන්නේ නැතුව ඇති. ඒක නිසා මෙන්න මේක කරගන්න විදිය තමයි කියලා දෙන්න යන්නේ. ඔයාලට මේක කරගන්න කිසිම මුදලක් අවශ්‍ය වෙන්නේ නැහැ. මම මේ දාන වීඩියෝ එක ඔයාලට බලලා ලේසියෙන්ම මේක කරගන්න පුළුවන්. ඉතින් මේ ඔක්කොම හම්බෙන්නේ ෆ්‍රී. ඔයාලට විඩ්‍රෝ ගන්නත් පුළුවන්. ඉතින් මම මෙන්න මේක විඩ්‍රෝ ප්‍රූෆ් එකකුත් දාලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මේකේ ARB coin 5ක් විතර ඔයාලට හම්බෙනවා ෆ්‍රීම. ඒකෙන් තමයි මේකේ mining වෙන එකක් වෙන්නේ. එතකොට මේ mining වෙන ඒවා මේ coin 0.5ක් වුණාට පස්සේ ඔයාලට විඩ්‍රෝ කරන්න පුළුවන්. ඉතින් මේ විදියට ගත්ත එකකින් ගත්ත විඩ්‍රෝ ප්‍රූෆ් එකක් තමයි මේ විදියට දාලා තියෙන්නේ. ඉතින් අනිවාර්යෙන් ෂුවර් මේක විඩ්‍රෝ ගන්න පුළුවන්. කට්ටිය විඩ්‍රෝ අරන් තියෙනවා. හරි. ඉතින් අපි ඉක්මනින් බලමු කොහොමද මේක කරගන්නේ කියලා. මේක කරගන්න නම් Q browser එක ඕන වෙනවා. ඔයාලා ෆෝන් එකෙන් කරනවා නම්. ඩෙස්ක්ටොප් ලැප්ටොප් තියෙන කට්ටියට නම් ඒකෙන් ලේසියෙන්ම කරගන්න පුළුවන්. මොකද අර wallet එකක් එක්ස්ටෙන්ෂන් එකක් විදියට ඔයාලට ඇඩ් කරගන්න ඕන. මේක කරනකොට ඒක normal browser වලින් කරන්න බෑ. Q browser එක use කරලා තමයි කරන්න ඕන. ඉතින් මම Q browser එක ගැන වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයාලා ඒ වීඩියෝ එක බලන්න ඔයාලා දන්නේ නැත්නම් Q browser එක use කරන විදිය. එතකොට මම උඩින් කාඩ් එකක් විදියටත් දාන්නම් ඕනනම් හොයාගන්න බැරි නම්. හරි. ඔයාලා ඉස්සලා මෙන්න මේ link එකකින් මේ විදියට ක්ලික් කරගන්න නැත්නම් ඒ link එක copy කරගන්න. copy කරගෙන මෙන්න මේ විදියට Q browser එක open කරගන්න. ඒක touch කරලා හරි මේ විදියට මම Q browser එකටම යනවා. හරි. ඒකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට site එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට මෙන්න මේ ARB coin 5ක් මේකෙන් හම්බ වෙනවා. ඉතින් ඒක mining වෙන්න ඔයාලට අවශ්‍ය වෙනවා. හරි. මේ විදියට ඔයාලට site එක බලා ගන්න පුළුවන්. හරි. ඉස්සෙල්ලාම ඔයාලා මෙන්න මෙතන wallet එක connect කරගෙන ඉන්න ඕන. මෙතන connect wallet කියන එක ක්ලික් කරාම ඔයාලට මේකට import කරලා තියෙන wallet ඔයාලට මෙන්න මෙතන import කරලා තියෙන wallet මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. metamask එක එහෙම import කරගන්න. ඔයාලගේ word 12ක් trust wallet එක එහෙම ඔයාලා use කරනවා නම් metamask එකට ඒවා import කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ මේ විදිහට ඔයාලගේ තියෙන wallet එක මෙතනින් select කරගන්න. මම metamask එක මේ විදිහට select කරගන්නවා. ඒ විදිහට සිලෙක්ට් කරගත්තාම මෙන්න මෙතන බලන්න ඉරි තුන ටච් කරලා මේ විදිහට notification එකක් ඇවිල්ලා තියෙන metamask wallet එකෙන් ඊට පස්සේ ඒක approve දෙන්න ඕන. හරි. මේ විදිහට ඔයාලගේ තියෙන wallet එක සිලෙක්ට් කරලා මෙන්න මෙතන next button එක දීලා මෙතන connect දෙන්න. හරි. ඊට පස්සේ මේ විදිහට ඔයාලා වෙන network එකක නම් ඉන්නේ. ඔයාලට මේ විදිහට arbitrum network එකට මාරු වෙන්න කියලා මෙන්න මෙතනින් switch button එක click කරන්න තියෙනවා. හරි. ඊට පස්සේ ආයේ site එකට යන්න. හරි. හරි. මෙතන කනෙක්ට් වෙලා නැත්නම් ආයේ මේ විදියට ක්ලික් කරලා බලන්න. හරි. එහෙම ක්ලික් කරාම මෙන්න මෙතන ඔයාලගේ ඇඩ්‍රස් එක වැටෙයි. ඊට පස්සේ තියෙන්නේ ඔයාලා මේ විදියට පල්ලෙහාට යන්න. හරි. පල්ලෙහාට නෙමෙයි මෙන්න මෙතන මේ විදියට බැනර් එකක් pop up වෙනවා. අර ARB 5 කියන එක ආවට පස්සේ ඔයාලා එතන මෙන්න මෙතන get free ARB කියන එක ක්ලික් කරන්න ඕන. මෙන්න මේ විදියට. හරි. ඊට පස්සේ මේ විදියට පල්ලෙහාට යන්න. මෙන්න මෙතන දැන් කෝඩ් එකක් තියෙනවා. ඒ කෝඩ් එක ඔයාලා මෙතනින් copy කරගන්න ඕන. හරි. මේක මේ වීඩියෝ එකේ තියෙන කෝඩ් එක ඔයාලට දුන්නට වැඩක් නැහැ. මොකද ඔයාලගේ Telegram එකෙන් මේක verify කරගන්න ඕන. ඒක නිසා මෙන්න මෙතන Telegram කියන එක ක්ලික් කරගන්න. හරි. මේ විදිහට Telegram කියන එක ක්ලික් කරගත්තා පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට Telegram එකෙන් open වෙනවා මේ bot එක. ඒකම open වුණාට පස්සේ ඔයාලා මෙන්න මෙතන start button එක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට ඒ site එකේම link එක ආයෙනවා. මෙතනින් කියලා තියෙනවා අර ඔයාලා copy කරගත්ත code එක මෙන්න මෙතෙන්ට දෙන්න ඕන. මෙන්න මේ විදිහට. sorry.
මෙන්න මේ විදිහට කෝඩ් එක සෙන්ඩ් කරන්න ඕන. හරි. ඊට පස්සේ ඔයාලගේ Twitter user name එක මෙන්න මෙතනින් දෙන්න කියනවා. මම මේක මේ විදිහට මගේ Twitter user name එක දෙනවා. මෙන්න මේ විදිහට @ ලකුණ ගහන්න එපා. නැතුව මෙන්න මේ විදිහට ඔයාලගේ Twitter user name එක එක නෙමෙයි user name එක මෙන්න මෙතනින් send කරන්න ඕන. මේ විදිහට. හරි. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට මෙයාලා ඔයාලගේ Twitter user name එක save කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේවා අපි follow කරන්න ඕන. හරි. ඔයාලා මේ විදිහට ආපු ගමන් මෙන්න මෙතනින් pop up වෙයි follow කියලා. එහෙම pop up වුනේ නැත්නම් window එකක් මෙන්න මෙතන කළු පාට වෙලා ඇති follow button එක අන්න එක click කරන්න. ඊට පස්සේ following එනවා. ඊට පස්සේ ඔයාලා මෙන්න මේකත් ඕනනම් click කරලා දාන්න. හරි. ඔන්න ඔයක කරන්න තියෙන්නේ ඉස්සල්ලාම ටාක්ස් එක විදිහට. හරි. ඔයාලා ඔයාලගේ Twitter එකේ user name එක දන්නේ නැත්නම් ඔයාලා Twitter එකට එන්න. Twitter එකට ඇවිල්ලා මෙන්න මෙතන ඔයාලගේ profile icon එක click කරගන්න. ඒක ක්ලික් කරගත්තට පස්සේ මෙන්න මෙතන තියෙනවා ඔයාලගේ නම ඉස්සෙල්ලාම. ඊට පස්සේ මේ ඇට් ලකුණත් එක්ක තමයි ඔයාලගේ user name එක තියෙන්නේ. අන්න ඒක තමයි ඔයාලගේ user name එක. අතන ඉල්ලන්නේ ඇට් ලකුණ නැතුව user name එක. ඒක නිසා අන්න ඒක fill කරගන්න තියෙන්නේ. හරි. හරි. ඊට පස්සේ මේකේ දෙවෙනි ටාස්ක් එක විදිහට මෙන්න මෙයාලගේ channel එකට join වෙන්න කියනවා අපිට. අන්න ඒ බටන් එක ක්ලික් කරලා මේකට අපි join වෙන්න ඕන මේ විදිහට. ඊට පස්සේ තුන්වෙනි ටාස්ක් එක විදිහට යාළුවගේ group එකට join වෙන්න ඕන මේ විදිහට. හරි. ඊට පස්සේ ඔයාලා මේ විදිහට හරියට මේ ටාස්ක් තුන කරා නම් ඔයාලා මේ check කියන බටන් එක මේ විදිහට ක්ලික් කරන්න. හරි. ඊට පස්සේ මෙන්න මේ විදිහට congratulations කියලා වැටෙනවා. එහෙම වැටුණා නම් හරි. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ link එකෙන් යන්නත් පුළුවන්. හරි. මේ විදිහට ආවට පස්සේ ඔයාලා මේක රීෆ්‍රෙෂ් කරලා බලන්න එකපාරක්. හරි. මේ විදිහට රීෆ්‍රෙෂ් කරාම ඔයාලා මෙන්න මේ විදිහට ඔයාලගේ account එක බලා ගන්න පුළුවන්. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට rate එකක් හම්බ වෙනවා. මේ speed එකෙන් තමයි ඔයාලගේ mining එක සිද්ධ වෙන්නේ. එතකොට ඔයාලට මේකේ අප්ඩේට් කියන බටන් එක ක්ලික් කරලා මේකේ ස්පීඩ් එක වැඩි කරගන්න පුළුවන්. එතන ටාස්ක් ටිකක් තියෙනවා. ඒක කරාම හරි. මෙන්න මෙතන ඔයාලගේ මිනිමම් විඩ්‍රෝ එක මේ ARB coin 0.5ක් වුණාට පස්සේ විඩ්‍රෝ කරගන්න පුළුවන්. මෙන්න මෙතනට ගියාම ඔයාලගේ referral link එක තියෙනවා. ඔයාලා යාළුවෝ invite කරනවා නම් ඒකනොත් ඔයාලට rebate එකක් එනවා. හරි. ඊට පස්සේ මෙන්න මෙතන මම අප්ඩේට් කියන එකට ගිහින් පෙන්නන්න. මෙන්න මේ ටාස්ක් කරන්න තියෙන්නේ. ඔයාලා මෙන්න මේ විදිහට මේ Twitter කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට tweet එකක් දාන්න තියෙනවා. මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙන්න මෙතන tweet කියන බටන් එක ක්ලික් කරලා මෙතන everyone කියන එක දෙන්න. හරි. ඊට පස්සේ මේක මේ විදිහට දාන්න තියෙන්නේ. හරි. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලා ට්වීට් එක දැම්ම නම් මෙන්න මෙතන කන්ෆර්ම් කරන්න. හරි. ඊට පස්සේ මෙන්න මේ විදිහට පොඩ්ඩක් waiting කියලා තියෙනවා. ඒ විදිහට තමයි වෙන්නේ. ඊට පස්සේ ඒක හරියයි. හරි. ඊට පස්සේ ඔයාලගේ මෙන්න මෙතන 0.5ක් වුණාට පස්සේ මෙන්න මෙතනින් claim කරගන්න පුළුවන්. claim කරපුවම මෙන්න මෙතෙන්ට එනවා. ඒක withdraw කරගන්න පුළුවන් address දීලා. ඔයාලගේ Ethereum address එකම තමයි මේකට දෙන්න තියෙන්නේ. private wallet වල නම් exchange වලට ගන්නවා නම් මේ ඒ වගේ address එක හරියට බලලා දෙන්න මෙතන ඉල්ලන address එක. හරි. මෙන්න මෙතනත් withdraw කියලා බටන් එකක් තියෙනවා. ඒක නම් referral එකකින් එන income එක withdraw කරන්න තියෙන්නේ. මෙතනින් වෙන්න ඕන මේ withdraw බටන් එකකින්. හරි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේක වැඩ කරන්න තියෙන්නේ. ඔයාලට මේකේ මේ විදිහට මෙතන අප්ඩේට් කියන එකට ගිහිල්ලා මේක ආයෙ වැඩි කරගන්න පුළුවන්. මේක ඉවරනාට පස්සේ. හරි. හරිනම් මම හිතනවා ඔයගොල්ලන්ට මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. මේ වීඩියෝ එක නොදන්න යාළුවන්ට දැනගන්න අනිවාර්යෙන් ෂෙයා කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම අපේ Telegram channel වලට join වෙලා නැත්නම් අපේ YouTube channel එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් about වල අපේ Telegram channel වල අදාළ links දාලා තියෙනවා. ඒ වගේම අපේ channel එකට join වෙන්න වෙන ඒ වගේම join වෙන්න එපා. මොකද
නම සර්ච් කරලා යන්න ගියාම ස්කැමර්ස්ලා එහෙම සෙට් වෙන්න පුළුවන්. ඒක නිසා ඒ ලින්ක් එකකින් විතරක්ම එන්න. හරි. එහෙනම් අදට වීඩියෝ එක මෙතනින් ඉවරයි. හැමෝටම ජය වේවා.